කවදා හරි හිතලා තියනවද අපි මේ අපේ වටේ තියෙන ලෝකයේ දකින්නේ, අහන්නේ, ඒ කියන්නේ අත්විඳින්නේ කොහොමද කියලා? අපි දකින පාට, අපිට ඇහෙන සින්දු, මේ හැම දෙයක්ම ඇතරම අපේ මොළයේ හදන අත්දැකීම්. ඉතින් මේ විශ්ලේෂණයෙන් අපි බලමු අපේ ශරීරයේ තියෙන හරිම පුදුමාකාර ඉන්ද්‍රියන් දෙකක්, ඒ කියන්නේ ඇසයි කනයි, කොහොමද ආලෝකය සහ ශබ්දය අපිට තේරෙන සංවේදනයන් බවට පත් කරන්නේ කියලා. ඉතින් අපේ ප්‍රධාන ප්‍රශ්නේ තමයි මේක. අපේ වටේ ලෝකේ තියෙන ආලෝක කිරණයි, ශබ්ද තරංගයි කොහොමද පෙනීමක්, ඇහිීමක් කියන තැනට එන්නේ? අපි මේ ගමන් දෙකම ගැන වෙන වෙනම හොඳට විස්තර ඇතුව හොයලා බලමු. ඔන්න ඉන්නවා අපේ කතාවේ ප්‍රධාන චරිත දෙක. මිනිස් ඇස සහ මිනිස් කන. බැලු බැල්මට ගොඩක් වෙනස් වගේ පෙනුනට මේ ඉන්ද්‍රියන් දෙකම වැඩ කරන්නේ පුදුම හිතෙන තරම් සමාන විදිහකට. මේ දෙකම කරන්නේ බාහිරින් එන දෙයක් අල්ලගෙන ඒක ඇතුළට ගෙනihin අන්තිමටම මොළයට තේරෙන විද්‍යුත් සංඥාවක් බවට පත් කරන එක. හරි. එහෙනම් අපි යමු අපේ පළවෙනි ගමන. අපි එක ආලෝක කිරණයක් පස්සෙන් ගිහින් බලමු. ඒක ඇහැ ඇතුළට ගිහින් මොළයට පණිවිඩයක් යවනකම් මොකන්ද වෙන්නේ කියලා. ඔන්න මේ තියෙන්නේ අපි ගමන් මාර්ගයේ පෙන්වන සිතියම. මිනිස් ඇහැක හරස් කඩක්. ආලෝකයේ ගමන පටන් ගන්නේ ඇහි ඉස්සරහම කොටසින්. අපි බලමු එකිනෙක කොටස් මොනවද කියලා. ආලෝකයේ මුලින්ම ඇහැට ඇතුල් වෙන තැන තමයි ස්වච්ඡය. සරලව කිව්වොත් මේක ඇහි සුදු පාට කොටස ඉස්සරහට එද්දී වීදුරුවක් වගේ විනිවිද පෙනෙන විදිහට හැදුණු තැන. ඉතින් ඒකේ පළවෙනි සහ ප්‍රධානම රාජකාරිය තමයි ආලෝකයට ඇතුළට එන්න දොර ඇරලා දෙන එක. ඊළඟට ආලෝකය හම්බ වෙන්නේ තාරා මණ්ඩලයට සහ කණිනිකාවට. තාරා මණ්ඩලය කියන්නේ ඇහැට පාට දෙන කොටස. ඒක හරියට කැමරාවක ඇපෙචි එක වගේ වැඩ කරන්නේ. ඒක මැද තියෙන සිදුර, ඒ කියන්නේ කණිනිකාව ලොකු පොඩි කරලා තමයි ඇහැට කොච්චර ආලෝකය ඕනේද කියලා පාලනය කරන්නේ. ගොඩක් එළිය තියෙනකොට කණිනිකාව පොඩි වෙනවා, අඳුරේදී ලොකු වෙනවා. හොඳයි, දැන් තමයි අපි ඇත්තටම වැදගත් කොටසකට එන්නේ. ඊ තමයි කාචය. මේකත් විනිවිද පෙනෙන දෙපැත්තම උත්තල ව්‍යුහයක්. සීලියර පේශී කියන දේ පාවිච්චි කරලා මේ කාචයට පුරුවන් තමන්ගේ හැඩය වෙනස් කරගෙන ඇතුළට එන ආලෝකය හරියටම නාභිගත කරන්න. හරියට ප්‍රොජෙක්ටර් එකකින් තිරයට ફોකස් කරනවා වගේ වැඩක්. ඔන්න දැන් ආලෝක කිරණය ඇවිල්ලා තියෙනවා ඒකේ ගමනාන්තයටම. ඒ තමයි දෘෂ්ටි විතානය. මේක ඇහැ ඇතුලේ පිටිපස්සෙන්ම තියෙන ආලෝකයට සංවේදී තිරයක් වගේ කොටසක්. යෂ්ටි සහ කේතු කියලා විශේෂ සෛල වර්ග දෙකක් මෙතන තියෙනවා ආලෝකය අඳුන ගන්න. ආලෝක ශක්තිය විද්‍යුත් සංඥාවක් බවට හැරවෙන පුදුම වැඩේ පටන් ගන්නේ මෙතනින්. ඉතින් හරිම සරලව කිව්වොත් මේ ප්‍රධාන කොටස් තුන එකට එකතු වෙලා තමයි වැඩේ කරන්නේ. ස්වච්ඡ ආලෝකයට දොරක් වගේ, කාචය ඒ ආලෝකයේ ફોકસ කරනවා, දෘෂ්ටි විතානය ඒ ફોકસ කරපු ආලෝකය අල්ලගෙන සංඥාවක් හදන්න පටන් ගන්නවා. මේ දෘෂ්ටි විතානයේ උඩම විශේෂ තැන් දෙකක් තියෙනවා. එකක් තමයි පීත බිඳුව. මේක තමයි දෘෂ්ටි විතානයේ සංවේදීම දන. අපි දකින තීනුම පැහැදිලිම රූප හැදෙන්නේ මෙතන. අනික තමයි අන්ධ බිඳුව. මේ මොකද්ද? මේ තමයි දෘෂ්ටි ස්නායුව ඇහෙන් එළියට යන තැන. ඉතින් එතන ආලෝකය අඳුන ගන්න සෛල කොහෙත්ම නැහැ. ඒ නිසා එතනට ආලෝකය වැටුනට කිසිම දෙයක් පේන්නේ නැහැ. හරි. එහෙනම් පෙනීම ගැන කතා කරා ඇති. අපි දැන් යමු ශබ්දය ඇහෙන ලෝකෙට. අපි දැන් බලමු ශබ්ද කම්පනයක් කන ඇතුළට ගිහින් මොළයට තේරෙන සංවේදනයක් වෙන ගමනේ කොහොමද වෙන්නේ කියලා. ඔන්න මේ තියෙන්නේ අපේ දෙවෙනි ගමනේ සිටියම මිනිස් කන. මේක ප්‍රධාන කොටස් තුනකට බෙදන්න පුළුවන්. බාහිර කන, මධ්‍ය කර්ණය සහ අභ්‍යන්තර කර්ණය. ශබ්ද තරංගයක් මේ කොටස් තුනම පහු කරගෙන තමයි යන්න ඕනේ. මේ මුළු ක්‍රියාවලියම වෙන්නේ ප්‍රධාන පියවර තුනකින්. මුලින්ම බාහිර කන ශබ්ද තරංග එකතු කරනවා. ඊට පස්සේ මධ්‍ය කර්ණය ඒ කම්පන ටික ඇතුළට යවනවා. අන්තිමටම අභ්‍යන්තර කර්ණය ඒ කම්පන ස්නායු සංඥා බවට පත් කරනවා. ගමන පටන් ගන්නේ බාහිර කනෙන්. කාටිලේජ් වලින් හැදිච්ච අපේ කන් පෙත්ත හරියට පුනීලයක් වගේ ශබ්ද තරංග අල්ලලා එකතු කළලා බාහිර ශ්‍රවණ නාලය දිගේ ඇතුළට යවනවා. ඒ ශබ්ද තරංග කෙලින්ම ගිහින් වදින්නේ කර්ණපටහ පටලය. නැත්තම් අපි කියන විදියට කන් බෙරේ. මෙන්න තවත් හරිම වැදගත් පරිවර්තනයක්. වාතය හරහා ආපු ශබ්ද තරංග කන් බෙරේ වේදුන ගමන් ඒ තුනී පටලය කම්පණය වෙන්න පටන් ගන්නවා. මෙතනදි වෙන්නේ වාතය හරහා ආපු ශක්තිය යාන්ත්‍රික කම්පනයක් කියන දෙයක් බවට පත්වෙන එක. මේ යාන්ත්‍රික කම්පනේ ඊළඟට යන්නේ කර්ණ අස්තිකා කියන පුංචි ඇටකටු තුනක් දිගේ. ඒ තමයි මුද්ගරිකාව, නිගාතිය සහ දරණයක්ය. මේ ඇටකටු තුන දම්බෙලක් වගේ එකට සම්බන්ධ වෙලා කන්බෙරේ ඉඳන් එන කම්පනය අභ්‍යන්තර කර්ණයට ගෙනියනවා. කම්පනයේ අවසාන නැවතුම තමයි
අභ්‍යන්තර කරණයේ තියෙන කර්ණ ශංකය. ශ්‍රවණ ස්නායුවේ ස්නායු අග්‍ර ඔක්කොම සම්බන්ධ වෙලා තියෙන්නේ මෙතනට. අර යාන්ත්‍රික කම්පනය මොළයට තේරෙන ශ්‍රවණ ස්නායු සංඥාවක් බවට අන්තිම වතාවට හැරෙන්නේ මෙන්න මේ තැනදී. හරි දැන් බලන්න අපි ගමන් දෙකම සම්පූර්ණ කළා. ඇහැ ආලෝකයේ සංඥාවක් බවට පත් කළා, කන ශබ්දයේ සංඥාවක් බවට පත් කළා. දැන් මේ ගමන් දෙකේම අවසාන පොදු ගමනාන්තය ගැන බලමු. මේ දෙකම යන්නේ එකම තැනකට. ඒ තමයි මොළය. මේ බලවත් ස්නායු දෙක තමයි අවසාන පණිවිඩකාරයෝ. දෘෂ්ටි ස්නායුව දෘෂ්ටි විතාණයෙන් එන දෘශ්‍ය සංඥාව මොළයට ගෙනියනවා තීරුම් ගන්න කියලා. ශ්‍රවණ ස්නායුව ශ්‍රවණ සංවේදනය මොළයේ ආදාළ කොටසට අරගෙන යනවා. මේ ඉන්ද්‍රියන් දෙකම තමන්ගේ කාර්ය හරියටම සම්පූර්ණ කරන්නේ මේ විද්‍යුත් සංඥාව මොළයට යවවට පස්සේ. මේ හැමදේම දිහා එකට බැඩුම තේරෙනවා නේද? ඇත්තටම මේ සංවේදී පද්ධති දෙක කොච්චර සංකීර්ණද, කොච්චර පුදුමාකාර විදිහටද වැඩ කරන්නේ කියලා. මේක ඇත්තටම ජීව විද්‍යාවේ විස්මිත නිර්මාණයක්. ඉතින් අපි මේ කතා කරපු දේවල් සාරාංශයක් විදිහට ගත්තොත් ඇහැ ආලෝකය පෙනීමක් බවට පත් කරනවා. කන වාතයේ කම්පන ශබ්දයක් බවට පත් කරනවා. මේ පද්ධති දෙකම ශක්තිය එකතු කරනවා, සම්ප්‍රේෂණය කරනවා සහ පරිවර්තනය කරනවා. ඒ වගේම මේ දෙකම අන්තිම සංඥාව මොළයට යවන්න විශේෂිත ස්නායුවක් මත යැපෙනවා. ඉතින් අන්තිමටම පොඩ්ඩක් හිතන්න මොකක්ද ඇත්තටම පුදුම දේ? ආලෝක කිරණයක් ලස්සන රූපයක් කරන එකද? එහෙම නැත්නම් වාතයේ තියෙන කම්පනයක් මිහිරි සින්දුවක් කරන එකද?